Hai, good night, good evening. Jadi, Rebovela, me pan dari kian puluah, me umar dolar dar lagi ni deh. Kalau hari ni mela, mang itu nombela nakir leti wala kumat, deh nakir leti. Nya ratte lagi ni deh katti deh. Nya ratu katte lagi ini exam, atlang katia aje na. Anyway, nama itu terutama live kat dan hiti adrem. Nada dang mino dong mino, ting kohmar ibarat live kat dino orang kila hitun nisa terutama orang nevila pepe kat saga saga lama dah terutama ni di mata orang mat dawse mereka kat nevila orang tak mewe dekaran ni. Hari tu, I think ini kat tiha kan, nama pepe kat discuss kila in ti ini kat tiha. Kali macam tu, yang muka kan nawa sih nama kedua kali macam tu. Kami pepek dengan batu ala balas ini orang live ke balas na awasnya, mami live ke kerana kau hari kami pepek, nakar pun ikhnan karya ini, ya ata pada kat tiga lah itu lah, eva game, walaupun kita usah lah pepek ada discuss kerana kini ke benda honda pepek, yang ini ke benda honda nisa samai, walaupun kami pada mood three touch yang awak kira kami hitam nisa samai produk. Nikah mudah hari orang live ikut tapi villa walau tak mereka sah kaccha kerana orang orang kita itu itu yang mandarana mevila we nama kubitnya kiri dengan ada nama orang kita orang nama kata hati no hari linknya kat media untamai apa grup itu demi itu yang kita sorry orangnya kalim plan kerjakan live kan ni me suatu very sorry katia makanya ambada mahana kene dawas itu message Aduh, ekan halah. Aduh, macam saya jekat tahu ni tentang orang ni. Anuman, katihanu as. Mereka usul anuman ada ni dek. Oh, di dalam sisi ke anuman, tiga anuman tiga deh ni dek. Balam, exam ke langgila deh ni balap. Try kat deh na full try kat deh na walter. Hari item guess kalau anuman tiga deh ni. Exam langgila. Orang touch ke ini channel ni kat dek mereka usul. Yang kita group ke kita apa itu join line orang group ke kita pada touch ke ini. Langgila. Anuman dia kena puluang, hari tu, okay. I think mama ada walaupun kita perasan ahan nama kita ni katiye nae dek, katiye ina ambil tu deh na, okay. Ikan deh ni kari itu at kamarnya walaup answers deh na puluang nama time ikhaya deh na, perasan na, perasan walaup answers dulu ni atas mama pepe ker discuss kerjanya nama lasan normally. Perasaan ni kelal, utara kelal, normally. Ikhennye pasi connect orang tak hilal, walaupun pulau, pepekak kerjakan. Asalnya na, hari. Imas Chino kelal di no hi, ting padang kerja lama ikhwin nanti kelal di no Imas, mira, hari. Bela, only thing. Anuman balagan ini tu padang kerana hari dah anuman kuat tu, kau itu na padang beri ni walte inno na. Citra kerana lama itu ting, drawi sampai ni ni own ni ni, drawi sampai ni anuman kerana niat tu petiye ni mana kahmat petiye orang tu anuman ya, petiye ni mana, petiye ni mana itu orang itu drawi ni kata mai orang tu dengan kanu ni tinggi, mana tapi balum anuman full try kat deh mana, hari, anuman kata apa adanya ti, muka drawi lah ti ni, muka sakaccha kerana mana, apiang, sakaccha orang, kahmari wala, muka balaga ni mana. Okay, filter ada, nunun ada, na. Itulah. Kali mana paper yang paper kita, paper kita, na paper kita, na pasti paper. Wal dah, na. Perasaan paha kat ini, mana meru peram pahing. Iting, ayak cerain dekik ni, kita tamai boleh mana perasaan tiye ni. Perasaan wal doktor dekat tiye, na mana meru kat. Vivi tersangkete katu, nama dia manat masanda kita pahana ki. Ewak, mahanu reyoge.
ලක්ෂණ සහිත දළදා මාලිගයේ සඳකඩ පහනකි. ඒ වගේම අනුරාධපුර යුගයේ ලක්ෂණ සහිත බිස්ම මාලිගයේ සඳකඩ පහනකි කියලා බ්ලා බ්ලා කියලා හැම තියෙනවා. ඕකේ. උත්තර දාන කට්ටිය ඉන්නවද? උත්තර දානවද ඔයාලා? නැත්නම් කන්ටිනියු කරන් යන්නද? අපිත් එක්ක ලයිව් එකේ ඉන්න කට්ටිය පොඩි පොඩ දෙන්න ඕන. මං හිතන්නේ ඔන්න තුන. හරි ඉමේජ්. හරි මං ඉමාෂ් කියන්නේ ඉමාෂ් උත්තර දුන්න ගමන් අපි කන්ටිනියු කරනවා. හරි තුන්වෙනි උත්තරේ තමයි ඉමාෂ් කියන්නේ. නයිස්. පස්සේ ඇවිල්ලා ඔන්න ඊට බලන්න පුළුවන්. ඉතින් ඒක වටිනවා. හරි තුන තමයි අපිට උත්තර ලැබිලා තියෙන්නේ. නයිස්. ඕකේ. තුන්වෙනි උත්තරේ. තවත් උත්තර තියෙනවද? 1 3. අන්න ඉමාෂ් අපි කොල්ලා කලින් ඉඳන්ම අපිත් එක්ක එකතුලා ඉන්නවනේ. හරි. පළවෙනි එකට ආන්සර් එක තුන. ආන්සර් එක හරි. ආන්සර් එක ගැන අපි කතා කරන්න දෙයක් නැහැ. මේක අනුරාධපුර ප්‍රයෝගයේ ලක්ෂණ සහිත විසමාලයේ සඳකඩ පාන. ඒක හරි. පළවෙනි එකේ ඔන්න ආන්සර් එක තුන. මම ඉක්මනට අද සාකච්ඡා කරනවා. මොකද කාලය වෙලාව ගිහිල්ලා වැඩි කාලය යොමු කරන්න බෑ. පැයෙන් ගහලා දානවා මේක. හරි. B අක්ෂරයෙන් තියෙන එකට පුතේ ඔන්න තියෙන ප්‍රශ්නේ. ඔයාලට පේනවා ඇති ප්‍රශ්නේ. අහන්නේ B අක්ෂරයෙන් දැක්වෙන දරුවාට කිරිපොන් මව කැටයම ගැන තමයි අහන්නේ. මේක කල්පිත මෝස්තර සහිත අර්ධ උන්නත කැටයමකි. නැත්නම් සමකාලීන සමාජ ජීවිතය සම්බන්ධ අර්ධ උන්නත කැටයමකි. නැත්නම් කල්පිත මෝස්තර සහිත අල්ප උන්නත කැටයමකි. නැත්නම් සමකාලීන සමාජ ජීවිතය සම්බන්ධ අල්ප උන්නත කැටයමකි. නැත්නම් නිර්ජීවී මෝස්තර සහිත අර්ධ උන්නත කැටයමකි. හොඳයි උත්තර තියෙන්නේ. ඉමාෂ් උත්තරේ දන්නේ නැත්නම් දන්නේ කියන්න. උත්තර මං උත්තරෙත් එක්ක යන්නම්. මම හිතනවා එහෙම හොඳයි. ඕකේ. හරි දෙවෙනි එකේ මොකද ආන්සර් එක? අයි මේ පාස් පේපර් එක නෙවෙයි නේ කියලා අහනවා. ආ මේ පාස් පේපර් එකක් නෙවෙයි. මේ වයින් පරාතේ පේපර් එක පොඩි එම්බිස්සාව ගතියකුත් තියෙනවා. ගණන් ගන්න එපා මම ගහලා ඇද්දොත් එහෙම ගණන් ගන්න එපා. සෝරි වෙන්න ඕන. පොඩි එම්බිස්සාවක් තියෙනවා. හතර කිල්ලාල් තියෙනවා. දෙකේ හතර කිල්ලාල් තියෙනවා. මේක වයින් පරාත සාධ්‍යම්න පේපර් එක පාස් පේපර් එකක් නෙවෙයි. අපි පාස් පේපර් සාකච්ඡා කරලා තියෙනවා. පාස් පේපර් 20 සාකච්ඡා කරා. 19 18 17 පාස් පේපර් ඔක්කොම වගේ සාකච්ඡා කරලා තියෙන්නේ. ආයි සාකච්ඡා කරලා තියෙන 2021 පාස් පේපර් එක තමයි. ඒක පාස් පේපර් කියන්නේ 2021 පේපර් එක තමයි සාකච්ඡා කරන් තියෙන්නේ. අබලමු ඒක ඉවර වෙලා සාකච්ඡා කරමු අපි. හරි. ඔන්න අපි උත්තර දෙයලා තිනවා. 2 3 කියලා තමයි ඉමේජ් කියන්නේ. ඉතින් අනිත් ඒවා 2 4 කියලා කනිෂ්කා තර්ෂි. ආ කට්ටිය නිදි නෑ මං හිතන්නේ කට්ටියත් ඉන්නවා. හරි 2 4 වෙනි උත්තරේ තමයි නිවැරදි උත්තරේ වෙන්නේ. මේක සමකාලීන සමාජ ජීවිතය සම්බන්ධ අල්ප උන්නත කැටයමක්. දරුවට කිරිපොවන කියන එක සමාජ ජීවිතයට අදාළ එකක් තමයි. මේක අල්ප උන්නත කැටයම. හරි මම හිතනවා ඒක පැහැදිලි වෙන්නේ නැති කියලා. අපි යමු C අක්ෂරයෙන් තියෙන ප්‍රශ්නේ බලන්න. C අක්ෂරයෙන් තියෙන රූප රම වලට පේනවා ඇති මෙන්න මේ රජපෞල. හරි ඒ කැටයමනේ තියෙන්නේ. ප්‍රශ්නේ අහනවා මෙහෙම. C අක්ෂරයෙන් දැක්වෙන කැටයම උත්තර තියෙනවා මෙහෙම. දෙවන බෑති ඉස්සරතුමා විසින් කරවන ලද අනුරාධපුර යුගයට අයත් ඉතුරුමුණි කැටයමකි. ඉතින් මහා පරාක්‍රම බහුරතුමා විසින් කරවන ලද පොළොන්නරුව ඇති කැටයමකි. නිශ්ශංක මල්ලතුමා විසින් කරවන ලද පොළොන්නරුව යුගයට අයත් කැටයමකි. මහා පරාක්‍රම බහුරතුමා විසින් කරවන ලද අනුරාධපුරයට අයත් කැටයමකි. එවැගේම සාමාන්‍ය ජීවිතය සාමාන්‍ය ජන ජීවිතයේ සිද්ධීන් පෙන්නුම් කරන ගම්පල යුගයේ කැටයමක් කියලා තමයි ඔන්නම තමයි අපිට උත්තර ටික තියෙන තුන්වෙනි ප්‍රශ්නෙට. තුන්වෙනි ප්‍රශ්නේ තියෙන රූප රාමු වල දන්නවා මේ තියෙන්නේ කොහෙද මේක තියෙන තැනකුත් එහෙම උත්තරේ වටිනවනේ. හරි මේ තමයි C අක්ෂරයෙන් තියෙන රූප රාමු. ප්‍රශ්න ටික තියෙන්නේ මේ ආකාරයට. උත්තර දෙන්න මම ඉදෙන උත්තර දෙන්න ඉතාලම ලේසි ප්‍රශ්නය මේක. ඕකේ 3 1 ඉමේජ් දෙවුනක අපිට උත්තර දෙනවා. ගනුෂ් තරුෂි 1 කනිෂ්කා 3 1 කට්ටිය නිදි නෑ නේ වන්. ඉතින් මේ වෙලාවේ කවුරුත් නැති වෙයි කියලා ඇත්තටම ලයිව් එකට වල හොඳයි මේ දවස්වල පාඩම් කරනවා. හරි නයිස් 3 1 තමයි. ඉතින් පුතේ මේක ඇත්තටම කියනවා නම් ගෲප් එකේ තිබ්බ පේපර් එක. ගෲප් එකේ ඉන්න සෙට් එක අතර පේපර් එක ඇති කියලා මම දන්නවා. අනිවාර්යයෙන්ම ගෲප් එකේ ඉන්න කට්ටියක පේපර් එක තියෙනවා. උත්තර බලාගෙන නම් කොල්ල උත්තර දෙන්න එපා. මෙතන වාට වැඩකුත් නෑ මට වැඩකුත් නෑ. පේපර් එක සාකච්ඡා කරන එක වැඩකුත් නෑ. පුළුවන් තරම් try එකක් දෙන්න. පොතක්වත් බලන්න නැතුව ඔයාගේ මතකෙම දෙන්න. අමාරු වුණොත් පොතක් බලන්න. අමාරුම වුණොත් විතරක්ක. නැත්නම් මතකෙම දෙන්න. වැරදුනට අවුලන්න. මොකද ඔයා දැන්
බලන්න ඔයාට පුළුවන් ද අමාරුයිද ඔයා පාඩම් කරපෑ මතකයිද නැද්ද කියන එක ආවර්ජනය කර ගන්න පුළුවන් හොඳ අවස්ථාවක් මේක ඒ නිසා ඔයාට අවංක වෙලා ඔයා මතකෙන් උත්තර දෙන්න එච්චරම කියන්න ඕන හරි හරි නිවැරදි උත්තරේ 3 එක මේක ඉස්තරමුණි කැටයමක් කියන එක කවුරුත් දන්නවා දෙවෙනි පැය ඉස්තරමුණි මිසින් කරනවා නේද අනුරාධපුරේ පැයත් ඉස්තරමුණි කැටයමකි හරි එක හරි ඕකේ D අක්ෂරෙන් තියෙන පශුපති එකනේ තියෙන්නේ ඔව් මලා මම උත්තරේ කිව්වද දන්නේ D අක්ෂරෙන් දක්වන කැටයමන්නේ පළවෙනි උත්තරේ තමයි මාමල්ලපුරම් දුර්ගාකෝවිලේ විමානයෙන් උපුටා ගන්න ලද්දකි ඒ වගේම අජන්තා ගුහාවේ දක්න ලැබෙන ගුප්ත යුගයේ පුවරු කැටයමක කොටසකි ඊට පස්සේ තියෙන තුන්වෙනි එක කෛලාසනාථද කෝවිලේ එක් පුවරු කැටයමකින් උපුටා ගන්න ලද්දකි ඒ වගේම තමයි හතරවෙනි එක තියෙනවා ඉන්දුන ඉබ්න ශිෂ්ටාචාරය හම්බවුණු පශුපති නමැති ශිවගේ මූලදර්ශී කොටසකි කවන්නේ ඒක ඇහුන්නේ නැහැ කියලා ඔයාලා හිතා ගන්නකෝ සාංචි ස්තූපයේ තොරතුරේ සාංචි ස්තූපයේ තොරණේ කැටයම් අතර හමුවන කොටසකි ඔහොම තමයි උත්තර තියෙන්නේ තර්ෂ අපිට උත්තර දෙනවා හතරේ හතර කියලා ඉතින් අපි ඊට එක ගැන සාකච්ඡා කරන්න අවශ්‍ය නැහැ මම බූරුවෙක් වගේ ඒකේ පශුපති කියලා මුලින්ම කිව්වා හරි හතරවෙනි එකේ හතර තමයි ආන්සර් එක තරුෂි කනුෂ්කා වලගේ උත්තර හරි ගෲප් එකට එන්නේ කොල්ලෝ දෙවුණකනේ අහන්නේ දෙවුණක අහනවා ගෲප් එකට ජොයින් වෙන්නේ කොහොමද කියලා ඩිස්ක්‍රිප්ෂන් එකේ කොල්ලෝ දිනා මගේ නම්බර් එක මට මැසේජ් එකක් දාන්න මම එයාව අපේ ගෲප් එකට ඇඩ් කරන්න හරි ඉමාෂ් හරි හතරේ හතර මම ඉක්මනට යනවා තරහ වෙන්න එපා දැන් විනාඩි 15ක් ගිහලා තියෙන්නේ අපි ඉක්මනට යමු පස්වෙනි ප්‍රශ්නේ ඊ අක්ෂරෙන් දක්වන කැටයමෙන් තමයි අහන්නේ මේ තියෙන්නේ මේ තියෙන කැටයම් ටික අඳුර ගන්න ඇති මම හිතන අඳුර ගන්න ඇති කියලා මේ තියෙන්නේ ඕකේ හරි මේ තියෙන්නේ රූප රාමයි අහල් තියෙන්නේ මොකද්ද ප්‍රශ්නේ ඊ අක්ෂරෙන් දක්වන කැටයම පළවෙනි උත්තරේ දෙනවා ඩේසියානි යුද ජයග්‍රහණ නැතරීමට ටයිටස් අධිරාජ්‍ය විසින් ඉදිකළ ආරකු කැටයමක් ඒ වගේම නාමර රජුගේ යුද ජයග්‍රහණය දක්වන සංකේතාත්මක පලකයකි ඒ වගේම ඩේසියානි යුද ජයග්‍රහණය සැමරීමට ට්‍රජන් අධිරාජ්‍යයේ ට්‍රජන් කුලන කැටයමකි ඒ වගේම සරණ දර්ශන සහිත කොන්ස්ටන්ටයින් අධිරාජ්‍ය කළ කැටයමකි ඒ වගේම තමයි ටයිටස් අධිරාජ්‍ය විසින් තමයි යුද ජයග්‍රහණ දක්වීමට කළ කැටයමකි අපිට උත්තර නම් වෙනවා පහේ දෙක කියලා ඒ කියන්නේ නාමය රජුගේ යුද ජයග්‍රහණය දක්වන සංකේතාත්මක පළකයක් කියලා තමයි අපිට උත්තර හම්බ වෙන්නේ දෙකේ පහේ දෙක කියලා ඔව් නිවැරදි උත්තරත් පහේ දෙක මේක නාම රජුගේ යුද ජයග්‍රහණයක් දක්වන සංකේතාත්මක පළකයක් හරිනේ ඒ ප්‍රශ්න පහ හරි ඒ ගැන අපි කතා කරන්න දෙයක් නැහැ හරි ප්‍රශ්න 6 සිට 10 තෙක් අපිට තියෙනවා වඩාත් නිවැරදි පිළිතුර තෝරන්න 6 වෙනි ප්‍රශ්නේ තියෙන්නේ මෙහෙම සැලසුම් මූලධර්මයක් නොවන්නේ සැලසුම් මූලධර්මයක් නොවන්නේ රිද්මය සම්ප්‍රදාය ඓතිහාසික බව සුසංගත බව අවශ්‍යතාවය උත්තර ටිකක් තියෙනවා අපිට උත්තර දෙන්න 6 වෙනිකට මොකද උත්තරය සැලසුම් මූලධර්මයක් නොවන්නේ 6-3 කියලා අපිට තරුෂි කියන උත්තරය දෙනවා. ඒ කියන්නේ ඓතිහාසික බව. ඇත්තටම සැලසුම්ට ඓතිහාසික මූලධර්මයක් නොවන්නේ මොකද්ද? හරි. 6-3 වෙන එක තමයි නිවැරදි උත්තරේ ඓතිහාසික බව. හරි. මම ඉක්මනට යනවා අනිතයි තරහ වෙන්න එපා. ඉමාෂ් ඔයාගේ උත්තරේ හරි. මන් දිල්සර කියන්නකෝ මට. දිල්සර කියන එක ලේසි. දිල්සර ඔයාගේ උත්තරෙත් හරි. 7 වෙනි ප්‍රශ්නෙට යමු අපි ඉක්මනට. 7 වෙනි ප්‍රශ්නේ ගන්න පෝස්ටර් චිත්‍රයක් නිර්මාණය කිරීමේදී නොකළ යුතු දෙයක්. පෝස්ටර් චිත්‍රයක් හදනකොට කරන්න ඕනේ නැති දෙයක්. තලය අවකාශ සංකේත අතුරූප අක්ෂර වර්ණ තේමාවට භාවිත කිරීම. එහෙමද? නැත්නම් දෙනු මේක අහන්නේ නොකළ යුතු දෙයක්. දෙනු ලබන වනවිට නිර්වල හා වේගවත් සංනිවේදනය කිරීම. විවිධ කාර්යයන්හි රූප හා වර්ණ සංකේතාත්මක වේ භාවිත කිරීම. ඒ වගේම පෝස්ටර් චිත්‍රයක් සැලසුම් කිරීමේදී ජාමිතික උපකරණ භාවිත නොකිරීම. ඒ වගේම තේමාවට අදාළ සැලසුම් කිරීමේදී දල් සැලසුම් ඇඳීම 7 වෙනි එකේ මොකක් ඔයාලද හිතන්නේ මොකක් කියලාද ඔයාලා හිතන්නේ උත්තරය නොකළ යුතු දෙයක් ඉතාම හොඳ උත්තරයක් තියෙනවා මෙතන ඉක්මනට අපිට උත්තර දෙන්න එක ලේසි ප්‍රශ්නයක් සාමාන්‍ය දැනීම වගේ නිකන් හයි අයිය කියලා තිනවා හයි මෙතන හයි හුයි බෑ අපි ඉන්නේ 7 වෙනි ප්‍රශ්නේ
ඒ අපි ප්‍රශ්නෙට වලට යමු ඉක්මනට. හත් වෙනි ප්‍රශ්නෙට වල උත්තර දුන්නේ නැහැ. මම ඒකට උත්තර දෙන්නම්. මේකෙදී නොකල යුතු දෙයක් තමයි මේ පෝස්ටර් චිත්‍ර සැලසුම් කිරීමේදී ජාමතික උපකරණ භාවිත නොකිරීම කියන එක තමයි මෙතන හරිය උත්තරය. කියන්නේ භාවිත කරන්න පුළුවන්. පෝස්ටර් චිත්‍ර වලට ජාමතික උපකරණ භාවිත කරා කියලා කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. තර්ජ කියනවා 7 4. ඔව් 7 4 වෙනි එක තමයි නිවැරදි උත්තරය. අපි හනවා සර් ප්‍රකාශන චිත්‍රයක් අන්දින වීඩියෝ එකක් කරලා දාන්න. හරි ප්‍රකාශන චිත්‍රයක් මම අන්දින එකක් වීඩියෝ එකක් දෙන්නම්. ඔයාලගේ එක්සෑම් එකට යන්න කලින් මම ෆුල් ට්‍රයි එක දෙනවා. එක්සෑම් එකට යන්න කලින් කොහොමද අපි ටයිම් එකට බැලන්ස් කරලා වීඩියෝ එකක් දෙන්නේ. මම වීඩියෝ එකක් දෙන්න ෆුල් ට්‍රයි එකක් දෙනවා. අනිවාර්යෙන් දෙන්නම් ඩෙමොන්ස්ට්‍රේෂන් එකක්. ඕකේ රයිට් කූල් නේ. අපි යමු 8 වෙනි ප්‍රශ්නෙට. මුලතල සැලසිල්ලක් යනවා. මුලතල සැලසිල්ලක් කියන්නේ මොකද්ද? වෙන් කරගත් නිශ්චිත සීමාවක් තුළ කරන ලබන සැලසිල්ලක්ද නැත්නම් එක මුළු හතරක් පමණක් යොදාගෙන කරන ලබන සැලසිල්ලක්ද නැත්නම් මුළු හතර ඉවත් කරන ලබන සැලසිල්ලක්ද නැත්නම් පාරම්පරික සැලසිලි ක්‍රමයේ යොදාගෙන කරන ලබන සැලසිල්ලියද නැත්නම් පිත්තල කර්මාන්තිති පමණක් සිදු කරන ලබන සැලසිල්ලක්ද මුළුතල මොස්තරයක් මොකද්ද කියලා තමයි මේක තරල වහන්නේ. ඉතින් ඒක ඔ ලෙවල් කෙනෙක් වුණත් දන්න ප්‍රශ්නයක්. බලමු ඔයාලට මතකද කියලා. මුලතල මොස්තරයක් කියන්නේ මොකද්ද? පුංචි කාලයක්ම ලබා දීලා තියෙන්නේ. මොකද මම කතා කරාට පස්සේ වලට ප්‍රශ්න එහෙන් ටික වෙලාවක් යන ඔයාලා දෙන උත්තරේ මට එහෙන් ටික වෙලාවක් යනවා. ඒ නිසා පුංචි කාලයක් ඔයාලට ලබා දීලා තිනවා. ඕකේ හරි මම හිතනවා ඉක්මනට මේ කොල්ලෝ මේ මේ ප්‍රශ්න වලට උත්තර දන්නේ නැත්නම් ඇත්තටම දන්නේ නැහැ කියන්නේ. ඒක මට කන්ටිනියු කරන්න ලේසිනේ. ඒක අපේ ටයිම් එකත් ඉතුරු වෙනවා. මම ඔයාලගේ උත්තර වලට බලාගෙන ඉන්නවා වෙනුවට ඔයාලා දන්නේ නැත්නම් දන්නේ නැහැ කියන්නේ. ඒතර හරිනේ. ඕකේ. රයිට්. කූල් නේ. රයිට්. 8-1 තර්ෂි. හරි. තර්ෂි තමයි අපිට උත්තර දෙන්නේ. තර්ෂි කන්ටිනියු කරගෙන මම තර්ෂිත් එක්ක මූව් වෙන්නම් අපේ ප්‍රශ්න ටික. 8-1. ඒ වගේම දිල්සර අපිට 8-2 කියලා තමයි උත්තර දෙන්නේ. 8 වෙනි එකේ මොකද්ද ඇත්තටම හරි උත්තරේ? 8 වෙනි එකේ පළවෙනි උත්තරේ තමයි නිවැරදි උත්තරේ. දන්නේ නැහැ කියලා අපි නිපුන් කියනවා. දෙවනක හරි. ඔන්න පළවෙනි උත්තරේ තමයි ඇත්තටම හරි උත්තරේ. දිල්සර බලාගන්න උත්තරේ ඔය හයිලයිට් කරලා තියාගන්න. ඒ වගේම තවත් අර්ධන අයට හයිලයිට් කරලා තියාගන්න. මුල්තල මොස්තරක් කියන්නේ මොකද්ද කියලා. මුල්තල මොස්තරක් කියන්නේ වෙන් කරගත් නිශ්චිත සීමාවක් තුළ කරනු ලබන සැරසිල්ල තමයි. මේ මුල්තල මොස්තරයක් අපි සරලව ගත්තොත් එහෙම ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම හිතනවා ඒක තේරෙන්නේ නැති. හරි 8 වෙනි එකේ පළවෙනි ප්‍රශ්න තමයි පළවෙනි උත්තරය තමයි නිවැරදි උත්තරය. රයිට්. 9 වෙනි ප්‍රශ්නේ. ද්‍රව බලහැඳීමේදී අභ්‍යාසයක් සිදු කිරීමේදී අඩංගු නොවිය යුතු පියවර. අඩංගු නොවිය යුතු පියවරක් කි? මොකද පරිමාව පරිමාව පරිමාණ ලක්ෂණ පර්යාලෝක ලක්ෂණ ගැන සැලකිලිමත් වීම. අඩංගු නොවිය යුතු කියලා අහන්නේ අඩංගු වෙන්න ඕන නැති. හරිනේ. ශිල්පියාගේ දක්ෂතාවය හා අධ්‍යයනය අධ්‍යාපන මට්ටම වැදගත් වීම. ද්‍රව්‍ය වල විවිධත්වය මතුපිට ස්වභාවය මතුවනසේ වර්ණ ගැන්වීම. ඕකේ. වර්ණ මාධ්‍යයට උචිත ශිල්ප ක්‍රම භාවිතය. දාලේ සිර ප්‍රශ්නයක් හැබැයි මේක. ද්‍රව්‍ය සම්පීඩන උචිත පරිදි පසුබිමට වර්ණ යොදා අවසන් කිරීම. හරි තර්ෂ අපිට උත්තර දෙන 9-2 කියලා. ඔව් ඇත්තටම නිවැරදි පිළිතුරක් වෙන්නේ 9-2. මොකද ශිල්පියාගේ දක්ෂතාවය හා අධ්‍යාපන මට්ටම වැදගත් වීම. ඒක යම් තාක් දුරට ඔන්න මෙන්න මෙයාගේ දක්ෂතාවය වැදගත් වෙන පුළුවන්. ඒකට අධ්‍යාපන මට්ටම අවුලක් නෑ. ද්‍රව්‍යයක් අඳින්න අධ්‍යාපන මට්ටම I don't know. ඒක අපිට නොසලකා හරින්න පුළුවන් ඇත්තටම. ඕකේ. මම හිතනවා ඒක නොසලකා හරින්න පුළුවන් කාරණා. නවේතු කියන්නේ බලහැඳීමේ චිත්‍රයක් අඳිනකොට ඒක බලාගෙන අඳින එක අඳින්න එච්චර දක්ෂතාවය ඕන ටිකක් අධ්‍යාපනය කියන එක ඒක නොසලකාගන්න පුළුවන්. හරි එතකොට 9-2 උත්තරේ තමයි නිවැරදි උත්තරේ වෙන්නේ. හරි ඔය දෙන්නගේ උත්තර හරි. රවින්දි තර්ෂි නියමයි. 10 වෙනි ප්‍රශ්නට යමු අපි ඉක්මනටම. වෙන මේ දෘශ්‍ය කලා මූලිකාංග වඩාත් නිවැරදිව දක්නට ලැබෙන්නේ. දෘශ්‍ය කලා මූලිකාංග වඩාත් නිවැරදිව දක්නට ලැබෙන්නේ පළවෙනි උත්තරය රේඛාව වර්ණයේ හැඩය අවකාශයේ වයනී ආකෘතිය. දෙවෙනි උත්තරය
වර්ණයේ රේඛාව ස්ථිර බව අවකාශයේ වයනී ආකෘතිය තුන්වෙනි එක හැකියාව වර්ණයේ රේඛාව හැඩය අවකාශ ආකෘතිය ඒ වගේම හතර වර්ණයේ පසුබිම රේඛාව හැඩය අවකාශ ආකෘතිය ඒ වගේම පහ තියෙනවා රේඛාව තලයේ තලයේ භාවිතයේ ආකෘතිය පසුබිම අවකාශය මොම තමයි අපිට තියෙන උත්තර ඕකේ රයිට් 10 වෙනි එකට මොකද්ද වල හිතන්නේ උත්තරය මොකක් වේවි කියලාද වල හිතන්නේ 10 වෙනි එකට වඩාත් නිවැරදිව මෙන්න මේ වඩාත් කියන එක අපිට හොඳට එන්න ඕන දෘශ්‍ය කලා මූලික අංක වඩාත් නිවැරදිව දක්නට ලැබෙන්නේ මෙන්න මේ පළවෙනි උත්තරය කියලා තමයි අපේ තරුෂ කියන්නේ ඔව් ඇත්තටම තරුෂ වගේ උත්තරය හරි පළවෙනි ආන්සර් එක තමයි මෙන්න මේ රේඛාව තියෙනවා ඒකට පෙර වර්ණය තියෙනවා ඒකට හැඩය තියෙනවා ඒකට අවකාශය තියෙනවා ඒකට වයනය තියෙනවා ඒ වගේම ආකෘතිය තියෙනවා මෙන්න මේ ටික තමයි ගොඩක්ම වඩාත් නිවැරදිව දක්නට ලැබෙන පිළිතුර වෙන්නේ 10 පළවෙනි ආන්සර් එක තමයි නිවැරදි ආන්සර් එක වෙන්නේ කටි තරහ වෙන්න එපා මම ඉක්මනට ඉක්මනට මේ ටික කියාගෙන යනවා කියලා මොකද අපි ඉක්මනට සාකච්ඡා කරමු මේ පේපර් එක හරි මෙන්න මේ 11 ඉඳන් 15 තෙක් තියෙන ප්‍රශ්න වලට පිළිතුරු හොයන්න ඕන මෙන්න මේ රූප රාමුත් එක්ක නියමයිනේ සුපිරි මෙන්න මේ රූප රාමු ටික මම කලින් පේපර් එකක් දැකලා තිබ්බා මේ විදිහටම තිබ්බා ඒ පේපර් එක සාකච්ඡා කරපුවාට ඉතම ලේසි වෙයි චුට්ටක් වෙනස් වෙලා තියෙනවා හරි මේ තියෙන රූප රාමු ටික ඔයාලා මම හිතනවා අඳුර ගන්න පුළුවන් මේක පුළුවා මට පුළුවා මේක මට පුළුවා මේකත් මට පුළුවා මේකත් පුළුවා මේකත් පුළුවා මේකත් පුළුවා මේකත් පුළුවා ඔක්කොම ටික මට අඳුර ගන්න පුළුවන් කියන්නේ ඔයාලට අනිවාර්යෙන් අඳුර ගන්න පුළුවා දන්නවනම් හරිනේ කියන්නේ මෙතෙන් රූප රාමු අනුව පැහැදිලි කියන්නේ පැහැදිලි මේ රූප රාමු අඳුර ගන්න පුළුවන් පැහැදිලි 11 ගානේ ශාස්ත්‍රීය යථාර්ථවාදී කලා භාෂා සහිත ලාංකේය සිතුවම් باندې ශාස්ත්‍රීය යථාර්ථවාදී චිත්‍ර වෙන්න පුළුවන්. නමුත් මෙතෙන් දිහන්නේ ලංකාවේ තියෙන ශාස්ත්‍රීය යථාර්ථවාදී කලා භාෂා සහිත සිතුවම් මොනවාද කියලා තමයි අහන්නේ. ඔයාලට තියෙන පිළිතුර මොහ තෝරලා මෙතන කියන්න පුළුවන් 11 මොකද්ද කියලා. ඕකේ. නයිස්. දන්නත්තම් දන්නේ කියලාත් කියන්න. දන්නේ කියලා කියන්න. ඕකේ ඔයාලා උත්තර දෙන්නේ නැහැ නේ. රයිට්. මම උත්තර දෙන්නද? උත්තරේ මොකද්ද ශාස්ත්‍රීය යථාර්ථවාදී කලා භාෂා සහිත ලාංකේය සිතුවම් කතර පස්සේ අපිට ගන්න පුළුවන් තුන්වෙනි ආට් එක ගන්න පුළුවන් ශාස්ත්‍රීය යථාර්ථවාදී තුන්වෙනි එක පුළුවන් කියන්නේ පස්වෙනි එක පුළුවන් කියන්නේ හයවෙනි එකත් පුළුවන් හරිද ඉතින් මේ 3, 5, 6 තියෙන උත්තරේ තමයි අපිට ගන්න පුළුවන් වෙන උත්තරය පළවෙනි උත්තරේ තමයි නිවැරදි උත්තරේ වෙන්නේ එතකොට 3, 5, 6 ඕකේ 3, 5 3, 6, 5 කියලා කියන්නත් පුළුවන් රයිට් ඕකේ හරි මම උත්තර ටික කියාගෙන යනවා දිල්සර ඔන්න අපිට උත්තර දාලා තියෙනවා 11 1 කියලා හරි 11 පළවෙනි උත්තරේ තමයි නිවැරදි උත්තරේ වෙන්නේ දෙවෙනි 12 වෙනි ප්‍රශ්නෙට යමු යුරෝපීය ක්‍රමවේද බහුලව භාවිත කරන ඉන්දීය වස්තු විශේෂිත නැඹුරුව ඇඳී සිටුවම් වන්නේ යුරෝපීය ක්‍රමවේද බහුලව භාවිත කරන ඉන්දීය වස්තු විශේෂිත නැඹුරුව ඇඳී සිටුවම් වන්නේ මොකද්ද 12 12 වෙනිකේ ඉතම ලේසි එක තෝරගන්නත් ලේසි මෙතනනේ පළවෙනි එකයි හත්වෙනි එකයි ඉන්දියාවේ ගත්තට පස්සේ ඔයාලට මතක ඇති 6යි 7යිද කියලා තහනවා 12 වෙනි එකේ දෙවෙනි පිළිතුර තමයි නිවැරදි පිළිතුර වෙන්නේ පළවෙනි එකයි 7 වෙනි එකයි ඕකේ හරි නයිස් 12 වෙනි එකේ දෙවෙනි පිළිතුර හරි ඉවරයි 13 වෙනි එකට ගියත් එම කිතුණු දහම තේමා කරගත් ලාංකේය සිත්තරුගේ සිතුවම් වන්නේ කිතුණු දහම
මෙකනම් ඉතින් දැන් නැත්නම් අයින් වුණ හිල් වෙන ටොක්ක 13 වෙනි එක ඉතින් පට ලේසි පට කියන්නේ සුපිරිටම ලේසි හරි 13 වෙනි එකේ දෙක ඔව් ඒ ගැන අය වැඩි කතා කරන්න යන්නේ 13 දෙක 13 දෙක තමයි හරි කියන්නේ 3 5 මේ තියෙන්නේ යහපත් සමරිතානුව හා ජෙරුසලෙමට ජෙරුසලෙමට මොනවා වේමද බැසීමනේ හරි ඕකේ නයිස් 13 නෙමෙයි 14 ශාස්ත්‍රීය යථාර්ථවාදී රොමැන්ටික් වාදී පෙරදිගවාදී පිළිබඳ විශ්වාස ශෛලිය හා ආభాෂයේ ගුරු කොටගත් අමරසේකර මහතාගේ සිතුවමන්නේ අමරසේකර මහතාගේ සිතුවමන්නේ අනේ දෙයනේ මේවා මේ වගේ ප්‍රශ්න එක්සෑම් එකට આવොත් එහෙම ලකුණු මෙහෙම ගන්න පුළුවන් එහෙනම් පුතේ බය වෙන්න එපා මේ වගේ ලේසි ප්‍රශ්න දෙන්නේ නෑ එක්සෑම් එකට ඕකේ හරි 14 5 14 5 වෙනි එක තමයි උත්තරය 2 4 ඒකට ඕ ලෙවල් නම් එක්තුණත් එක කියන්න පුළුවන් නයිස් මෙමය යමු සුබිරේ වල මතකයි ඒවා ටික පට හරි 15 ජේඩී පෙරේරා මහ ශිල්පියාගේ තුම කියවනේ දෙයනේ බය වෙන්න එපා මෙච්චර ලේසියෙන් පේපර් එකක් වලට එන්නේ නැති වෙයි 15 2 ජේඩී පෙරේරා මහතා ජෙඩි පෙරේරා මහතා 15 දෙවෙනි එක මේ තියෙන්නේ හරි කියන්නේ 6 වෙනි චිත්‍රය 15 දෙක ආන්සර් එක හරි මලිත් ඔය උත්තර දාන උත්කවීම හරි තිල්තර තරුෂි මලිත්නේ අපිට උත්තර දෙන්නේ ඔයාලගේ උත්තර හරි නයිස් අපි යමු 16 ඉඳන් 20 තෙක් ඉක්මනට යන් 16 ඉඳන් 20 තෙක් තින වඩා නිවිල විදිහට තෝරන්න තමයි තියෙන්නේ හරි මම චුට්ටක් ක්ලොක් කරන්නම් අහන්නේ මොකද්ද ඉන්ද්‍රිමින වාස්තු විද්‍යා නිර්මාණවල විශේෂතා නොවන්නේ ස්පෙෂල් දෙයක් වෙන්නේ නැත්තේ ඉන්ද්‍රිමින වාස්තු විද්‍යා ගත්තට පස්සේ ඒකේ විශේෂයක් නොවන්නේ හරිද වන්නේ නෙමෙයි නොවන්නේ ඒක හරියට පොයින්ට් අවුට් කරගන්න ඕවා තමයි පටලවා ගන්න එක්සෑම් එකට ගිහිල්ලා පඬිතකමට දන්න වැඩි කමට වෙන්නත් පුළුවන් සමහර වෙලාවට අපට ඉන්ද්‍රිමිනද ඉන්ද්‍රිමින වාස්තු විද්‍යාවද මම මේ නිකන් පුරා විද්‍යාඥයෙක් වගේ හිතාගෙන ප්‍රශ්න දෙකම ගමන් උත්තරේ ගහන්න ඩයලොත් ඉන්නවා ඉතින් දන්න වැඩි කමට මේ ඇත්තටම සිරා වෙන සිද්ධි එක්සෑම් එකට ගියාට පස්සේ අම පඬිත වෙන මේ අවස්ථාවක් තියෙනවා ප්‍රශ්න උඩින් දැක්ක ගමන් ඌ ප්‍රශ්න කියවන්නෙත් නෑ උත්තරේ ගහලා දානවා දන්න වැඩි කමට ඒ නිසා අනිවාර්යෙන් ප්‍රශ්න හොඳට කියවන්න දන්නව නැතා හෝ ප්‍රශ්න හොඳට කියවන්න කාලය අරගෙන හරියට ප්‍රශ්න හොඳට කියවන්න එච්චරයි ඕන එක්සෑම් එකට කියලා ප්‍රශ්න හරි කියලා ලස්සනට කලබල නැතුව හිමීට කරන්න ඕකේ ඒ කියලා ටයිම් එකට හරියට මැනේජ් කරගෙන නැතුව යන්න එපා මම මේක කලින් කියලා දෙනවා දැන් ආයෙ වැඩිපුර කියන්න යන්නේ නැහැ චුට්ටි මතක් කිරීම කර හරි අපි හැම ඉක්මනට 16 වෙනි එකට මෙන්න මේ ඉන්ද්‍රිමින වාස්තු විද්‍යා නිර්මාණ වල විශේෂතන වන්නේ ප්‍රභු නිවාස සාමාන්‍ය නිවාස වලට වඩා විශාලයි 2 සාමාන්‍ය ජනයාගේ නිවාස දොරටු ප්‍රධාන මාර්ගයට මුහුණලා නොමැත 3 වෙනි එක නිවාස පෙළියක නිවාස 20ක් පිටිපස්සක් පමණ ඇත නැත්නම් නිවාස පෙළියට පොදු හිඩක් වැසිකිළියක් වූ බව පේනේ නැත්නම් ඇතුළත බිත්ති මැටි බදාම යොදා චාම නිම කර ඇත ඔවද 16 4 වෙනි අපිට උත්තරය හම්බෙලා තිනෝ අපිට කියලා තිනෝ 4 කියලා මට පොදි 16 3 වෙනි උත්තරේ තමයි නිවැරදි උත්තරේ වෙන්නේ මෙතනදී නිවාස පෙළියක නිවාස 20ක් 25ක් පමණ ඇත කියන එක අපිට ඇත්තටම ස්පෙෂල් දෙයක් නෙමෙයි මෙතනදී සාමාන්‍ය ජනයාගේ ඒව ඇත්තනේ විශේෂතා නොවන්නේ කියලා තමයි මෙතන අහන්නේ එකට හරි උත්තරේ තමයි 16 3 වෙනි එක ඕකේ හරි 17 වෙනි ප්‍රශ්නට යමු ඉන්ද්‍රිමින කලා නිර්මාණ අතර මුද්‍රා 2000කට වැඩි ප්‍රමාණයක් ඇස්වාගෙන ඇත ඒව අතර ඇති මුද්‍රා වන්නේ මොන මුද්‍රා 2000ක් විතර හොයාගත්තා ඒව අතර තියෙන මුද්‍රා වන්නේ මොනවාද ගව රූප යෝගසන්න දේව රූප රූප දෙවියන්ගේ ව්‍යාකරණ දෙදෙනුක සමසටම් කරන නිසා හිතන ඇති කමන්ද රූපය 17 වෙනි කට උත්තර ඇද්දෙන් 17ට
මං හිතන්නේ 17 වෙනි ප්‍රශ්නේෙන් අහන්නේ නොවන්නේ කියලා එකක් මොකද ගෞරූප තිබ්බා යෝගාසන්න දේව රූප තිබ්බා වැයග්‍රයන් දෙදෙනෙකු සමග සටන් කර මිනිසා තිබ්බා හිස නැති කවන්ද රූපය කියන එක තමයි ඇත්තටම තිබ්බේ නැත්තේ ඒක මෙතන ප්‍රශ්නේ වෙනස් වෙන්න ඕන ඒ වතරේදී මුද්‍රාවක් නොවන්නේ කියලා තමයි ප්‍රශ්නේ ඉන්න ඕන 17 පළවෙනි කියලා තමයි ඔයාලා කියන්නේ ප්‍රශ්නේ වෙනස් වෙන්න ඕන මං හිතන ආකාරයට ප්‍රශ්නේ වෙනස් වෙලා ආවොත් එම 17 5 වගේ තමයි අපිට උත්තරේ ගන්න පුළුවන් වෙන්නේ හිත නැති කවන්ද රූපය මොකද අනිත්‍යව ගවරූප තිබ්බනේ රොක් දෙවියන්ගේවත් තිබ්බා යෝගාසන දේව රූප තිබ්බා ව්‍යාකරණ දෙදෙනු සමග සටන් කර මිනිසා කියන එකත් අපිට තිබ්බා ගවරූප තිබ්බනේ හරි එතකොට මෙතන මම හිතන ප්‍රශ්නේ වෙනස් වෙන්න ඕන නොවන්නේ කියන එකට එහෙම આવොත් අපිට උත්තරයක් ගන්න පුළුවන් හිත නැති කවන්ද රූපය කියන එක මම අහලා නැහැ මුද්‍රාවල තිබ්බේ නැහැ ඕකේ රයිට් ඒ ප්‍රශ්නේ පොඩ්ඩක් තිබ්බා පොඩි ඉෂුව එකක් ඒක ගණන් ගන්න එපා ඒ ප්‍රශ්නේ වැඩි හිතන්න යන්න එපාකෝ ඒක හිතා ගන්න එපා ඒක තිබ්බේ නැහැ කියලා හිතන්න එකත් හරියන 17 වෙනි එකත් හරියන ඒ ප්‍රශ්නේ පොඩ්ඩක් අවුල් ඕකේ 18 වෙනි හිටියා ලංකා කලා සම සංගමයේ මෙන්න මේ ශිල්පීන්ගේ ප්‍රධාන අරමුණ වන්නේ ප්‍රධාන අරමුණ මොකක්ද උනේ ශාස්ත්‍රලය කලා සම්ප්‍රදාය ශ්‍රී ලංකික කලා ශිෂ්ටයේ ආයතනගත කිරීම නැත්නම් බටහිර ආකෘති වලින් මිදීලා දේශීය කලාවක් ගොඩනැගීමටද නැත්නම් මේ සාම්ප්‍රදායික චිත්‍ර කලාව ගොඩනැගීමද නැත්නම් මෙන්න මේ 43 වන කණ්ඩායම කියන එක සමග විරුද්ධ මතවාද ඉදිරිපත් කිරීමද නැත්නම් ඉන්දියානු කලා ආරක් ලංකාව තුළ ගොඩනැගීමද තර්ෂ අපිට උත්තර දෙනවා 18-1 කියලා 18-1 තමයි නිවැරදි උත්තරය ශාස්ත්‍රීය කලා සම්ප්‍රදායික ශ්‍රී ලාංකික කලා ක්ෂේත්‍රයේ ආයතනගත කිරීමට අනාථ කිරීමට ආයතනගත කිරීමට තමයි මේක ලංකා කලා සංගමයේ ශිල්පීන්ගේ ප්‍රධාන අරමුණ වුණේ හරි 18 පළවෙනි උත්තරය තමයි නිවැරදි උත්තරය එකත් හරි 19 වෙනි එකට යමු 19 වෙනි එකෙන් අහන්නේ මෙහෙම ප්‍රශ්නයක් සිතුවම් සඳහා බොහෝ විට රතු කහ සුදු කළු සහ අලු භාවිත කර ඇති අතර වර්ණ මිශ්‍ර කර භාවිත කර ඇති විශේෂ දක්නට ඇති කුහා පන්නේ මේක නම් ටිකක් අමාරු ප්‍රශ්නයක් වෙන ඔප්තේ මොකද මේවා ගොඩක් අය පාඩම් කරන්නේ අතහරින කොටස් ගොඩක් දුරට ලොකුවට බලන ඇති කොටස් මේ ප්‍රාග්ඥාචර්ය ගුවාසිටම් කියන එක උත්තර දෙනවා මෙහෙම ෂෝවේ ගුහාව ඇල්ටමීරා ගුහාව ෆොන්ඩිගොමි ගුහාව ලැස්කෝ ගුහාව කෝගුල් ගුහාව බලමු උත්තරයක් දෙන්න පුළුවන් කියලා 19 වෙනි එකට 19 වෙනි එකට උත්තරයක් දෙනවා කියන්නේ හොඳට පාඩම් කරලා තියෙන කෙනෙක් නමෙට උත්තර නැත්නම් උත්තර නැහැ කියන්නේ 43 කියන්නේ මොකදයි පටසෙරි බල 43 කණ්ඩායම දන්නේ නැද්ද ගහලා පන්නන මලිත් ඒ ලෙවල් ද කරන්න ඉන්නේ හරි කොහමද 43 කණ්ඩායම කියන එක දන්නේ නැද්ද 1943 ආරම්භ කරපු කණ්ඩායමක් තිබ්බා ලංකාවේ ඒ කාලේ 1943 කියන්නේ ඒ කාලේදී මෙන්න මේ චිත්‍රකලාව පොඩ්ඩක් නම් වන්න ඕන කියලා ගැම්මින් මෙන්න මේ චිත්‍රකලාව පොඩ්ඩක් ලංකාවේ උඩට ගන්න ඕන කියලා එකතු වෙලා පොඩි කණ්ඩායමක් හදාගත්තා ඒ කාලේ 1943 දී මේ 1943 හදාගත්තින් තමයි ඒකට 43 කණ්ඩායම කියලා කියන්නේ ඉතින් අර කාටුන් එකක් හැම තියෙන 43 කණ්ඩායමේ කාටුන් එකක් හැම තියෙන ඔයාලට මතක ඇති නේද හරි ඒ ගැන අපි වෙනම කතා කරමු ඕන නිකන් අයිඩියා එකක් තියාගෙන 1943 පොඩ්ඩක් ඔයා තව බලන්න පොතපතේ බලන්න මෙන්න 43 කණ්ඩායම කියන්නේ මොකද්ද කියලා හයිලයිට් කරගෙන තියාගලා මොකද අපි මේක පේපර් එකක් මත සාකච්ඡා කරන ඕනේ හරි මොන වාට උන අයිඩියා එකක් දුන්නා 43 කණ්ඩායම කියන්නේ 1943 ඉදී ආරම්භ කරපු ඒ කාලේ ආරම්භ කරපු පොඩි පොඩි චිත්‍ර පිළිමද ආරම්භ කරපු කණ්ඩායම 43 කණ්ඩායම හරි ඕකේ 19-2 ඇල්ටමීරා නෙවෙයි පුතේ 19-3 වෙනි එක තමයි උත්තරේ මෙන්න මේ ෆොන්ටි ඩියුගෝමි ගුහාවේ තමයි මෙන්න මේ සීන් එක ආවේ බොහෝ විට රතු කහ සුදු අලු වගේ භාවිත කරා ග්‍රේඩ් 10 තමයි එකනේ ඔයා මෙන් ග්‍රේඩ් 10 නේ
ඒක තමයි. ඔයාලට බය වෙන්න එපා. ඔයා තව ඉදිරියට ඉදිරියට යනකොට ඔය ටික ඉගෙන ගන්න පුළුවන්. ඒ ප්‍රශ්නයක් නැහැ. දැන්ම බය වෙන්න එපා. මං හිතේ ඒ ලෙවල් කරන කෙනෙක් කියලා. නයිස්. 19 3 වෙනි එක තමයි නිවැරදි උත්තරය. 20න් අහන්නේ ඇන්ජලෝ. ඉන්දියානු මොකද? ඇන්ජලෝ ඉන්දියානු සම්ප්‍රදාය ලෙස ਵਿਚාරකීන් හඳුන්වනු ලැබූ දෘශ්‍ය භාෂාව භාවිත කළ ශිල්පියවන්නේ. ගණේශාචාර ශිල්පියා, නාරායන් ස්වාමි ශිල්පියා, කේ කනක සභාපති ශිල්පියා, ඒ වගේම රාජා රවි වර්මා, ඒ වගේම ශිවනාර සුන්දරම් ශිල්පියා. ඒ කියන්නේ මෙන්න මේ මයිකල් ඇන්ජලෝගේ ඉන්දියානු සම්ප්‍රදාය ලෙස ਵਿਚාරය කරේ. ඉන්දියා මයිකල් ඇන්ජලෝ වෙන්න ගියේ කෙනා කවුද? 20. මං හිතන ඔයාලට ප්‍රශ්නේ තේරෙන්නේ නැති. 20 වෙනකට අපිට උත්තරයක් දෙන්න දන්නේ නැත්නම් දන්නේ නැහැ කියන්න. මං කියනවා එහෙනම් උත්තරේ. ඔයාලා උත්තරේ දෙන්න 24. දිල්ෂා දිල්සර. ඔව් 24 වෙනි උත්තරේ තමයි නිවැරදි උත්තරය. රාජා රවි වර්මා මහත්තයා තමයි මෙන්න මේ ඉන්දියානු සම්ප්‍රදායද ඇන්චලෝගේ ඉන්දියානු සම්ප්‍රදාය වශයෙන් අපේ විචාරකයන් හඳුන්වන්න පටන් ගත්තේ රාජා රවි වර්මට. හරි, අපි යමු ඊළඟ ඒවට. ප්‍රශ්නයට යන්න කෙලින් මෙන්න මේ ඉස්සර තියෙන රූපරාමුවෙන් තමයි ප්‍රශ්නය අහලා තියෙන්නේ. ඒකට වඩාත් නිවැරදි පිළිතුරු තෝරන්න ඕන. 21 වෙනි ප්‍රශ්නය අහනවා මෙහෙම. මෙහි දැක්වෙන වාස්තු විද්‍යා නිර්මාණය භික්ෂුන් වහන්සේලා පොහොය අඩේ මෙන්න මේ ටික අපි කලින් සාකච්ඡා කරනවද කොහෙද? මට මතකයි මෙන්න මේ ප්‍රශ්න ටික මෙහෙම තිබ්බා. කොහොම හරි මෙන්න මේ වයින් පලහතර උස්සලා තියෙන එහෙම යාර වෙන ප්‍රශ්න පත්‍රයකින් කෙලින්ම ප්‍රශ්න ටිකක් උස්සලා තිනවා. එක එක ප්‍රශ්න පත්‍ර වලින් කෑලි කෑලි උස්සලාද ඔය තමයි තියෙන්නේ. එහෙම එකක් තමයි තියෙන්නේ. හරි, 21 මොකද්ද මේ තියෙන්නේ? මේක භික්ෂුන් වහන්සේලාගේ පොය කර්ම කිරීම සඳහා භාවිත කරන ලද්දද? 21 පළවෙනි කියලා අපිට උත්තර දෙනවා දිල්තර. ඔව් එහෙමද. මේක 21 නෙතුත් ඇවිල්ලා තියෙනවා. 21 මේක ඇත්තටම භාවිත කරේපතේ. 21 පස්වෙනි උත්තරේ තමයි නිවැරදි උත්තරය වෙන්නේ. මේක ස්නානය සඳහා තමයි භාවිත කරේ. ඕකේ, හරි. භික්ෂුන් වහන්සේලාගේ පොහොය කර්ම සිදු කිරීම සඳහා භාවිත කරේ නිශ්ශංකල තමන්ඩපය. ඉතින් මෙතන තියෙන්නේ ඒ පොකුණ. ඉතින් මේක භාවිත කරේ ආරම්භවාසී භික්ෂුන්ගේ ස්නානය සඳහා තමයි මේ කොටස භාවිත කරේ. හරිනේ, ඒක පටලවා ගන්න එපා. 21 පස්වෙනි උත්තරේ තමයි නිවැරදි උත්තරය. 21 පස්වෙනි උත්තරේ දැන් ආවේ අයිය කියලා කියනවා. හරි, කමන්නේ. අපිත් 11ට වගේ පටන් ගත්තේ. ආවේ දැන් විනාඩි 45ක් විතර ගිහිල්ලා පේපෙකින් භාගයක් සාකච්ඡා කරා. කමන්නේ, වට මුලියට ගිහිල්ලා ඕනනම් බලන්න පුළුවන් සාකච්ඡා කරපේවා. ඕකේ, කමන්නේ. ගොඩක් කට්ටිය වැඩි හිටියෙත් නෑ. හරි, 22 වෙනි ප්‍රශ්නට යමු අපි. මෙම රූපයෙන් දැක්කට ලැබෙන්නේ මේ මොකද්ද? දැක්කට ලැබෙන්නේ පාරවරුන්ගේ උත්තරතර භාවය පෙන්න කුහු පිරමීඩය, නැත්නම් මේ කෆ්ර පිරමීඩය, නැත්නම් අබු සිම්බල් දේවස්ථානයේද, නැත්නම් ලක්සෝර් දේවස්ථානයේද, නැත්නම් මස්ටාබා සෝන්ගේද? ඒකත් ලේසි ප්‍රශ්නයක්. 22 වෙනි ප්‍රශ්නය. 이따ම ලේසි ප්‍රශ්නය. තර්ෂි 22 2 කියලා අපිට උත්තර දෙනවා. ඔව්, ඒ ගැන වැඩි සාකච්ඡා කරන්න දෙයක් නැහැ. 22 දෙවෙනි ප්‍රශ්නේ තමයි, දෙවෙනි උත්තරේ තමයි නිවැරදි. කාෆ්‍රේ පිරමීඩේ තමයි මේවට දැක බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතනින් ලස්සන්ට කාෆ්‍රේ කාෆ්‍රේ කියලා කියන කාෆ්‍රේ පිරමීඩේ තමයි මේ පේන්නේ. 22 වෙනි එකේ දෙවෙනි උත්තරේ තමයි නිවැරදි උත්තරය. 23 වෙනි එකේ මෙහි දක්වන ජල තටාකය, නාන තටාකය, ඉන්දුනුමින වාස්තු විද්‍යාත්මක නිර්මාණ වලට අයත්, ලංකේ වාස්තු විද්‍යා නිර්මාණ වලට අයත්, යුරෝපීය වාස්තු විද්‍යාත්මක නිර්මාණ වලට අයත්, සුංග සාතවාහන යුගයේ වාස්තු විද්‍යාත්මක නිර්මාණයට අයත්, මෞර්ය යුගයේ වාස්තු විද්‍යාත්මක නිර්මාණයට අයත්. තවද ඒ ප්‍රශ්නයක්. මෙච්චර ලේසි ප්‍රශ්න ගේ නැති වෙයි. 23 වෙනි එකේ පළවෙනි උත්තරය කියලා අපිට උත්තර ලබා දෙනවා. ඔව්, 23 පළවෙනි උත්තරය තමයි නිවැරදි උත්තරය. දර්ශි මලිත් වල උත්තරත් හරි. ඉන්ද්‍රියම්නේ වාස්තු විද්‍යාත්මක නිර්මාණ තමයි වට මේ දැක බලා ගන්න පුළුවන් වෙන්නේ රූප රාමුව. හරි,
විසි අතර මේ දක්නට ලැබෙන්නේ මොකද මේකින් දක්න ලැබෙන්නේ ලෞරේනන්ත දුර්ශීර්ෂ ස්තම්භේද රාම්පුර ස්තම්භේද නැත්නම් සාරණත් ස්තම්භේද බාරුත් කෙට ශීර්ෂයද නැත්නම් සාංචි තොරන් කොළුනේ ශීර්ෂයද අපේ මලිත් කලබල වෙන්න එපා ඔයාට ඉදිරියට මේවා ඉගෙන ගන්න තියෙන්නේ එහෙනම් කලබල වෙන්න එපා දැන් මම මේවා ගැන ඉගෙන ගන්න ඕකේ හරි විසි අතරේ මොකද මේ දක්න ලැබෙන්නේ තුන්වෙනි එක සාරණත් ස්තම්භය ශීර්ෂය තමයි මේ තියෙන්නේ එහෙමද ඔව් ඉති අතරේ තුන තමයි නිවැරදි උත්තරේ වෙන්නේ මේ තියෙන්නේ සාරණත් ස්තම්භය ඔයාලා එක මෙහෙම හොඳින්ම දන්නවා රයිට් අපි යමු ඕකේ ඉති පස්සේ ගියා මෙහි දැක්කෙන වාස්තු විද්‍යා නිර්මාණයේ 25 මොකද්ද මේ රංකොත් වෙහෙරයි කිරි වෙහෙරයි හඟුරංගිත පොත්ගුල් විහාර ස්තූපය අබේකිරියයි පරණර පොත්ගුල් විහාර ස්තූපය මොකද්ද මේ තියෙන්නේ 25 මොකද්ද ඇත්තර මේ තිබ්බේ 25 වෙනි එකේ දැන් නැත්නම් දැන් නැහැ කියන්න දනවඩන් උත්තර දාන්න මොකද්ද 25 වෙනි එකට උත්තරේ 25 තුන්වෙනි එක හඟුරංගිත පොත්ගුල් විහාර ස්තූපය ඔව් හඟුරංගිත පොත්ගුල් විහාර ස්තූපය තමයි වටේ දැක බලා ගන්න පුළුවන් වෙන්නේ 25 වෙනි එකේ තුන්වෙනි උත්තරේ තමයි නිවැරදි ගිල්තර වගේ උත්තරෙත් හරි අපි යමු ඊළඟ රූප රාමු ටිකට FGHI J කියන රූප රාමුත් එක තමයි වටේ මේ ටික ගොඩනගන්නේ 26 අබු සිම්බල් දෙවස්තනේ තියෙන්නේ එහෙමද මන් දන්නේ ලක්ෂෝරද මන් දන්නේ නැහැ මේ කොහෙද තියෙන්නේ මන් දන්නේ නැහැ F අක්ෂරයෙන් දැක්වෙන්නේ අබු සිම්බල් දේවස්ථානයේ ඉඳලා ඇති පාරාරු සමූහයකි අබු සිම්බල් දෙවන රම්සස් රජුගේ මූර්ති සමූහයකි ඒ වගේම පැරණි රාජධානි යුගයේ විස්තරයේ නිලනද ශෛලම ප්‍රතිමා සමූහයකි පාරාවරුන් තෙද බල මහිමය පෙන්වන ප්‍රතිමා සමූහයකි ලුක්සෝර් දේවස්ථානයේ වැලිකලෙහි නිලනද නිලලා ඇති මූර්තියකි උත්තර දෙන්න විද්‍යාය වෙණිකට 26ට කියයි මොකද දෙවෙනි උත්තරේ අබු සිම්බල් දෙවන රම්සස් රජුගේ මූර්ති සමූහයකි එහෙමද මේ තියෙන පුතේ මොකද්ද මේ තියෙන්නේ 26 වෙනි කේ පහ කියන්නේ මේ ලක්සෝර් අපි ලුක්සෝර් කියලා මෙතන කියන ලක්සෝර් කියලා කියන මේකට දේවස්ථානේ වැලිගලින් නිරත මූර්ති තමයි මෙතන තියෙන්නේ 26 පස්සේ එක තමයි නිවැරදි උත්තරේ වෙන්නේ මේ තියෙන ලුක්සෝර් කියන එක ලක්සෝර් කියලා කියනවා ඔයාලට මෙතන දැක්වලා ගන්න පුළුවන් මේක කණුවක් වගේ උඩට දිව ගොස් තියෙනවා ඉතින් ඒකෙන් තමයි මම නම් ලක්සෝර් කියන එක අඳුරගන්නේ හරිනේ යමු 27 වෙනි කට යන්න මේ රූප රමුවල් කොහොමද දන්නව ඒක මතකේ රැඳිලා තියෙන්නේ ඔයාලගේ එන්සාපියම් ප්‍රශ්නට ජී අක්ෂරෙන් දැක්වෙන මූර්තිය ස්වභාවිකවාදී ලක්ෂණ සමග යථාර්ථවාදී නිරීක්ෂණය පිහිටුව ඇති මූර්තියකි නැත්නම් වැලිගලෙන් පූර්ණ වශයෙන් නිරා පිළිතාරු කළ මූර්තියකි නැත්නම් ගණිකවාදී ලක්ෂණ සමග නිරීක්ෂතා පිහිටුව ඇති මූර්තියකි විෘත්තරූපී ලක්ෂණ සහිත මූර්තියක නැත්නම් කළුගල් මාතින් අර්ථ වශයෙන් නෙලා පින්තාලු කර මූර්තියක 27 වෙනි එකේ උත්තරේ මොකක් වෙයිද කියලා ඔද ඔයාලා හිතන්නේ 24 27 දෙක කියලා තමයි අපිට කියන්නේ මලිත් කියන්නේ 27 වෙනි එකේ පළවෙනි උත්තරේ තමයි හරි කොල්ලෝ 27 වෙනි එකේ පළවෙනි උත්තරේ තමයි හරි මොකද මේක ස්වභාවිකවාදී 27 වෙනි එකේ දෙක කියලා අපේ දිලසරත් කියන 27 වෙනි එකේ පළවෙනි උත්තරේ තමයි හරි මොකද මේක හොඳට ස්වභාවික ලක්ෂණ තියෙනවා මොකද මේක යමක් කියන එක මොකක් හරි කියන එකක් හොඳට අහගෙන ඉඳලා ලියන එක තමයි තියෙන්නේ ස්ක්‍රයිබ් නැත්නම් ලියන්න කියලා අපිට මෙයා හඳුන්වන්න පුළුවන් ස්වභාවිකවාදී ලක්ෂණ සමග යථාර්ථවාදී නිරීක්ෂණ පිටුවා ඇති මූර්තිය තමයි මෙන්න මේ වඩක් බලා ගන්න පුළුවන් වෙන්නේ ලියන්න කියලා ස්ක්‍රයිබ් කියන්නේ එහෙම හරි 27 වෙනි එකේ නිවැරදි උත්තර වෙන්නේ පළවෙනි උත්තරය 28 වෙනි ප්‍රශ්නෙට යමු 28 වෙනි ප්‍රශ්නේ අහන්නේ මෙන්න මේ රූප රමොත් එක මේ තියෙන වාහකඩත් එක තමයි වාහකඩ
හරි මේ රූප නමත් එක තමයි ඔයාලට ප්‍රශ්නේ ඉන්නේ එච් අක්ෂරෙන් දක්වන ලංකාවේ හොඳම වාස්තු විද්‍යා නිර්මාණය රුවන්වැලි මහසෑය වාල්කඩයි අබේකිරි විහාරේ වාල්කඩයි මිහින්තල කණ්ඩක චෛත්‍ය වාල්කඩයි මිරිසවැටිය චෛත්‍ය වාල්කඩයි තුපරම චෛත්‍ය වාල්කඩයි තාපනේසි පට්ටලේසි 28 වෙනි එකට උත්තර දෙන්න විසියටේ තුන කියලා කවුරුද දන්නව මිහින්දලේ කණ්ඩක චෛත්‍යේ වාල්කඩ නෙමෙයි තිබ්බේ හරි ඒක ගැන කතා කරන්න අවශ්‍යත් නැහැ කණ්ඩක චෛත්‍යේ තමයි මේ තියෙන්නේ මිහින්දල කණ්ඩක චෛත්‍යේ හොඳම වාල්කඩ තමයි මේ තියෙන්නේ පට අය අක්ෂරෙන් දක්වන නලකඩ රුව මෙන්න මේ තියෙන මූර්තිය හොඳට අඳුරා ගන්න අය අක්ෂරෙන් දක්වන ලෝහ මාධ්‍ය නිරූපිත සරල හැඩ සහිත මව දවගෙන පිළිමය තෙරාකුට මාධ්‍යයෙන් තරතල හැඩතල සහිත මව ගණ දුගෙන පිළිමය අයියෝ ලෝකෙට මාධ්‍යයෙන් පූර්ණ වන තුන් හෙලා ඇති නලගන රූපයයි ඉතින් මම මේකට උත්තරේ කිව්වත් එක්ක 29 තුන්වෙනි එක තමයි උත්තරේ ඉනිවැරදි උත්තරේ ලෝකෙට මාධ්‍යයෙන් පූර්ණ වන තුන් හෙලා ඇති නලගන රූපයයි ඉතින් මම හිතුවනේ ඇත්තටම ලේසි ප්‍රශ්නයක් 10යි කියලා එක්සෑම් එකට නැත්තර ලේසි ප්‍රශ්නයක් දාන්නේ නැති නලගන කියලා කියලා වෙනම අක්කර ප්‍රශ්නයක් ගන්න තමයි ඉඩ තියෙන්නේ හරි 29 වෙනි එකේ තුන්වෙනි උත්තරය කියලා මම ඒක නිකම්ම කියලා තියෙනවා 29 තුන තමයි උත්තරය දිල්හර නෙතු තර්ෂි සුපිරි උත්තර දෙකේ යනවාම 30 වෙනි එක ජී අක්ෂරෙන් දක්වන නිර්මාණය මේ තියෙන්නේ ජී අක්ෂරෙන් දක්වන නිර්මාණයක් මේ තියෙන්නේ උත්තර බලා ගන්න මේ තියෙන නිර්මාණය හරි ඒක උපස්ථාගරයක්ද පදානගරයක්ද ආසනගරය ආතනගරයක්ද බෝධිගරයක්ද චන්තාගරයක්ද කියන එක ඔයාලා බලන්න 30 වෙනි එකට උත්තරයක් හරි එකට හරි දෙය පළවෙනි උත්තරේ තමයි වැරදි උත්තරය උපසථාගරයක් තමයි වාට මේ දැක් බලා ගන්න පුළුවන් වෙන්නේ උපසථාගරය හරි 30 පළවෙනි උත්තරේ තමයි නිවැරදි උත්තරය රයිට් අපි හමු ඊළඟ ප්‍රශ්න පහට මෙන්න මේ පැහැදිලි රූප රාම ටිකක් තියෙනවා k අක්ෂරෙන් තියෙන රූප රාම අඳුර ගන්න පුළුවන් l අක්ෂරෙන් තියෙන රූප රාම අඳුර ගන්න පුළුවන් m අක්ෂරෙන් තියෙන රූප රාම අඳුර ගන්න පුළුවන් n අක්ෂරෙන් තියෙන රූප රාම අඳුර ගන්න පුළුවන් o අක්ෂරෙන් තියෙන රූප රාම අඳුර ගන්න පුළුවන් හරිනේ අහන්න 31 වෙනි ප්‍රශ්නේ අහනවා මෙහෙම k අක්ෂරෙන් දක්වන සිතුවම මම මේකේ උත්තර ටික කියන්නේ නැහැ මොකද ඒක ඇත්තටම මේ දෙවි ප්‍රශ්නයක් සොරි ඇනුමක් ගියා සොරි මොකද කවුද මේ අඩන්නේ ඇයි අඩන්නේ එකේ පස්සෙන් එක තමයි උත්තර මේක බටහිර ශාස්ත්‍රලේ ක්‍රමවේද වලට අනිලද ඒත්‍චීචී සමරතේකර මහතාගේ සිතුමත් තමයි මේ තියෙන්නේ හරිනේ හරි ඒක ඉවරයි ඉගෙන සාකච්ඡා කරන්න දෙයක් නැහැ ආයි 32 වෙනි ප්‍රශ්නේ l අක්ෂරෙන් දක්වන්නේ මොකද්ද මොකද ඇත්තර මේ l අක්ෂරෙන් දක්වන්නේ කියන ඔයාලා දෙක තුන්වෙනි උත්තරය නලංගන මේ තියෙන නලංගන l අක්ෂරෙන් තියෙන මේ නගල නලංගන චන්ද්‍රාලිකා කියලා කියනවා නැවත l සයම සිතුම තමයි මේ තියක් බලා ගන්න පුළුවන් වෙන්නේ 32 හරි සුපිරි ඒකත් නියම ප්‍රශ්නයක් m අක්ෂරෙන් දක්වන්නේ මොකද m අක්ෂරෙන් දක්වන්නේ මෙච්චර ලේසි ප්‍රශ්න නම් ගන්න නැති වෙයි එක්සෑම් එකට මම කෙලින්ම දීලා අපේ ශිල්පියානේ අහන්නේ මෙච්චර ලේසි වෙන්න බෑ එක්සෑම් එකට එනිවේ තුන්වෙනි එකට අපිට උත්තරයක් දෙන්න ඒකත් ලේසි ප්‍රශ්නයක් මම ප්‍රශ්න ටිකවත් කියන්නේ උත්තර ටිකවත් කියන්නේ මොකද ඒ තරම්ම ලේසි මේ ප්‍රශ්න ටික 33 වෙනි ප්‍රශ්නය 33 4 කියලා තමයි අපිට තර්ෂ කියන්නේ 33 ඇයි එක් පටලවා ගත්තේ 33 දෙක මේක එම් සාර්ලිස් මහන්තයාගේ චිත්‍රයක් නේද රාජා රවර්මගේ නෙවෙයි සර්ලිස්ගේ 33 2
පටලවා ගන්න එපා. දෙස් තුනේ දෙක. හරි හරි. 34ට යමු. මේකෙන් තමයි අහන්නේ n අක්ෂරෙන් දැක්වෙන එකෙන් තමයි අහන්නේ. n අක්ෂරෙන් දැක්වෙන සිතුවම. හම්මේ ඇයි මෙච්චර ලේසිය වහන්නේ? එන අක්ෂරෙන් දැක්වෙන සිතුවම මේ තියෙන්නේ. මේ තියෙන සිතුවම කොහෙද තියෙන්නේ? 34. ජෝර්ජ් කිට් මහත්තයා. මතක් වෙනවද? සතර බොරල්ල ගෝතමී විහාරය. ගෝතමී විහාර සිතුවම මේ තියෙන්නේ. 34 වෙනි එකට තුන්වෙනි උත්තරේ තමයි නිවැරදි උත්තරය. මොකද බොරල්ල ගෝතමී විහාරේ සිතුවම මැන්නේ ජෝර්ජ් කිට් මහත්තයා. හරි. ගෝතමී විහාරේ තමයි නිවැරදි උත්තරේ තුන්වෙනි එක. ඔයාලගේ උත්තර හරි. 35. මෙන්න මේ රූප රමින් තමයි අහන්නේ. මම හිතන එක මතක ඇති කියලා හන්දට. 35. ඕ අක්ෂරෙන් තිබෙන්නේ. ඕ අක්ෂරෙන් දැක්වෙන්නේ. 35. ඉතර දැන් 35 වෙනි එකට. 35 වෙනි එකට දෙවෙනි උත්තරේ තමයි නිවැරදි උත්තරේ වෙන්නේ. තීබසි නබුමුන් සෝන් ගැබේ හම්බෝන නාට්‍යංග නාවකෝ සහ සංගීතාචින් තිදනා කියන සිතුවම තමයි මේ දැක්වෙන්න ලැබෙන්නේ. ඒක ඉතාම ලේසි ප්‍රශ්නයක්. 35:2. හරි. වලක උත්තර හරි. යමු අපි අවසාන ප්‍රශ්න පහට. මේ රූප රම ඔයාලා දන්නවා ඇති. අපිට කලිනුත් හම්බ වුණා. මෙයාව පළවෙනි ප්‍රශ්නේ තමයි අහන්නේ. මෙම සිතුවම කාගෙද කියන එක. කාගෙද මේ සිතුවම? ඉතාම ලේසි. 36. පටලෙසි සුපිරියයි කියලා වැඩන්නේ. මාරම ලෙසි. මේ කාගෙද? කෝ උත්තර නෑනේ. ඉක්මනට ඉක්මනට ඉක්මනට. මේ පටලෙසියා. 36 වෙන එක මාරම ලෙසියා. ඉක්මනට උත්තර ඕන අපිට. 36 මොකද්ද මේ? 36:1. ජෙඩී පෙරේරා ශිල්පියාගේ උඩුගය චිත්‍රය. ආලේඛ සිතුමක්නේ. ඔව්. 36 පළවෙනි උත්තරේ හරි. ජෙඩී පෙරේරා මහත්තයාගේ තමයි මේක. ඉතින් 37 වෙනි එක. මෙම සිතුවමින් අර්ථවත් වන්නේ මොකද්ද? මොකද අර්ථවත් වන්නේ ඇත්තටම? 36 පළවෙනි එක හරි. 37 අසුනක් පත ඉඳ සිටින පොතක් බලන කාන්තාවරුවක්ද? නැත්නම් අසුනක් පත ඉඳ සිටින කල්පනා වේදන කාන්තාරවද පොතක් ලියන කාන්තාරවද? මොකක්ද? 37 පළවෙනි උත්තරේ තමයි නිවැරදි උත්තරය. ඒකත් මාර ලේසි ප්‍රශ්නයක්. ඒකත් මෙහෙම මෙච්චර ලේසි ප්‍රශ්න අහන්න එක්සෑම් එකට බය වෙන්න එපා. සැටිස්ෆයි වෙන්න පේ එක බලලා මට ලේසි. 37 පළවෙනි උත්තරේ තමයි නිවැරදි උත්තරය. 38 මෙම සිතුවම ගණිකවාදී කලා අවශ්‍ය ලබා ඇත. ආලෝකානුවාදීන්ව නිර්මාණය කර ඇතක. ශාස්ත්‍රීය තත්ත්වවාදී කලා භාෂය ලබා ඇත. පශ්චාත් උපස්ථිතිවාදී කලා භාෂය ලබා ඇත. උපස්ථිතිවාදී කලා භාෂය ලබා ඇත. 38 වෙනි එක. 38:3 කියලා තමයි සර්ජ් කියන්නේ. ඔව්. 38:3 වෙනි එක තමයි නිවැරදි උත්තරය. ශාස්ත්‍රීය තත්ත්වවාදී කලා භාෂය තමයි මේකට බලපෑවේ. 38:3. 39. මෙම සිතුවමේ වර්ණ භාවිතයේ සුවිශේෂ ශිල්පීය ලක්ෂණය වන්නේ මොකද්ද? මේක වර්ණ භාවිත කිරීමේ සුවිශේෂී ලක්ෂණ මොන මොකද්ද? 39. මොකද්ද උත්තරේ? ඉතාම ලේසියා. ඒකට තාවෙන ක්‍රමයක් තිබ්බා. 39. මෙම සිටම වර්ණ බිත්තියේ විශේෂී තිස්නාවේ දෙවැනි එක කියලදම අපිට කියන්නේ වේගවත් නොවන පින්සල් පාරවල් යොදා තිබීම කියන එක තමයි. ඒකේ අනිත් පැත්තය තමයි පුතේ හරි එක. මොකද මේකේ වේගවත් බ්‍රෂ් පාරවල් තමයි තියෙන්නේ. 39:5 කියන්නේ තරමක් වේගවත්. හොඳට වේගවත් නෙවෙයි තරමක් වේගවත් පින්සල් පාරවල් වලින් සහිත සෛලිකින් තමයි යොදලා තියෙන්නේ. මේක
share එකකින් සිටුවම් ඉංගොඩ ගා තිබීම තමයි මේකේ නිවැරදි උත්තරය 39 උත්තරය 5 ඕකේ හරි එක පටල ගන්න එපා 40 එම සිටුවම නිරූපණය සම්පින්ඩන ක්‍රමවේදය මොකද්ද මේකේ සම්පින්ඩන ක්‍රමවේදය 40 උත්තර දාන්න 40ට එකට ලේසි ප්‍රශ්නයක් 40 වෙනි ප්‍රශ්නය මේකෙන් නිරූපණය කළ සම්පින්ඩන ක්‍රමවේදය කියලා අහන්නේ මොකද්ද මේකෙන් ප්‍රකාශනය වෙන්නේ කියන එක තමයි මම අතරම සාරලම අතරම අහලා තියෙන්නේ 40 වෙනි එකේ නිවැරදි උත්තරය පළවෙනි උත්තරය තමයි නිවැරදි උත්තරය කියන්නේ චිත්‍රයට ගෝචර වූ පුද්ගලයා මේ චිත්‍රයේ ඉන්න පුද්ගලයා කියවීමට කැමැත්තක් ආ පොත්පත් සමග ඇඳි බැඳියාව පෙන්නුම් කරා. ඉතින් පොත්තක් කියවන්න ගොඩක් ආස කෙනෙක් වශයෙන් තමයි මේක දක්වලා තියෙන්නේ. ඉතින් මේක සම්පින්ඩනය කරලා තියෙන්නේ අන්න ඒ විදිහට. 40 වෙනි එකේ පළවෙනි උත්තරේ තමයි නිවැරදි උත්තරය. තර්ෂිව උත්තර හරයි. පළවෙනි උත්තරේ තමයි නිවැරදි උත්තරය. ඔන්නවම අපි සාකච්ඡා කරා. ලස්සන්ට අදත් ඔන්න අපි සාකච්ඡා කරා. හදිස්සියෙන් ආවා. පැයක් ගත්තා. හරියටම පැයක් වෙනකොට 12 වෙනකොට ඔයාලට ඔන්න පැයෙන් ඉවර කරා. පැය නම් පැය. ඔන්න ටයිම් එකට අන්න ඒ වගේ මම වගේ පැය නම් පැය. වැඩිය නෑ. පැය නම් පැය පැයක් ගත්තා ඉවර කරා ඉතරයි වෙලාවට කරන්න ඕන හරියද ඒකෝන්න මම වෙලාවට ඉවර කරා 12ට ඉවර කරා දැන් ඔයාලට පාඩම් කරන්න පුළුවන් මම බලාපොරොත්තු වෙනවා සැමිට යන කලින් ඔයාලට ප්‍රකාශනයක් තමයි අඳින එකක් දෙන්නේ මොස්තරයක් නා අඳින එකක් දෙන්න බැරි වෙයි මම ප්‍රකාශනය බොහෝ උත්සාහ කරනවා ලයිව් ඩෙමොන්ස්ට්‍රේ ලයිව් නම් දෙන්න බැරි වෙයි ඩෙමොන්ස්ට්‍රේෂන් වීඩියෝ එකක් ඔයාලට මම දෙන්න බලාපොරොත්තු වෙනවා කොහොමද අපි ටයිම් බැලන්ස් කරගෙන අඳින්න ඕන ප්‍රකාශන චිත්‍රය කොහොමද පාට කරන්න ඕන ඒ ටික මම කියලා දෙන්නම් සමහරට යන කලින් ඉක්මනට පුළුවන් තරම් ඉක්මනට කියලා දෙන්නම් ෂූට් කරන්න බලනවා මම නිදාස් දින දවස් තමයි ෂූට් කරලා ෂූට් කරගෙන ඉන්නේ ඊට පස්සේ සෙන්සුර අද වගේ මම ඔයාලට දෙන්නම් හරි කියන්නේ පස්සෙන් ද වගේ වීඩියෝ එකක් බලාපොරොත්තු වෙන්න හරි ඉතින් දැනට ගුඩ් නයිට් ඔන්න පේප එකක්ම සාකච්ඡා කරා හදිස්සියෙන් ඇවිල්ලා පැකින් මම හිතන වැඩේ සාර්ථකයි මොකද මම හිතුවේ නෑ ඔයාලා ඒ වෙලාවට ඉඳී කියලා හිටියත් ඒවි කියලා මේ පැත්තට තැන්ක් යූ ඉතින් මේ පැත්තට ආවලා ඉතින් මම හිතනවා ඔයාලා මේකේ පොඩි හරි දෙයක් ගත්තම මට තමයි ඒක තමයි වැදගත් වෙන්නේ හරි බයිලා ඇති දැන් ගිහලා ඔයාලා ගිහලා පාඩම් කරන්න නිදා ගන්න එපා තව ටිකක් පාඩම් කරලා නිදා ගන්න හරිද ඒකල නිදි මරන්න ඕනෙත් නෑ සාමාන්‍ය නෝමල් එකේ පාඩම් කරගෙන යන්න හොඳට පාඩම් කරලා චිත්‍ර හොඳට අඳින්න ඕල් ද බෙස්ට් ඒ ලෙවල් හොඳ රිසල්ට් එකක් දාන්න පුළුවන් ඒකල සුබ පතනවා I wish you all the best and see you again another live තවත් ලැබෙක සෙට් එකක් මදිර කියලා නෑ සුබ රාත්‍රියක් ගුඩ් නයිට් සී යූ බයි ටාටා ගයි ගෙලෙනවා